ఇలాగ సింధుడేము సుసిస్ सुंदरे मामे ने ताकन उप मई मगे से नहीं देने काीरु मल देखे संगवा वाला रुख के नगिला सत्समुद्र में कल वाला उप मित के नवा के ओए सीनावे ससे मुझ मन्यान मगे दे दे मताक सुंदरे सत पन्न तरुआ से दिए न सदाला मगनिक मट दुरु भीला The way you move, your face so beautiful. You took me for a ride, that convertible. And then she told me, it's not affordable. I told you that you're the best in the world. Goes just straight up, I know the way down to your girls. She's not gonna get my pool like goldfish. She knows the ride down, be ready to make a wish. Oh, yeah. Yo, DJ, put a needle back to the मैनिक मट तुरुलु वीला थैंक यू ईशा ओ मैं वगे जनगणना दागिने पर वाटा मुकाद दही देने अतरम मन देखो बु वैडी में जनगणना एवं दवाई हिरु एफएम हिरु टीवी वैडा दुन्नर हम वो मापरा वे आलू निकलते मुद्दे बलान होंडा उपयोग के बाद अप्रसन्न ना दे आ हिरु एफएम हिरु टीवी वैन वैन Bomasode Kotuwa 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 pitotu 137 mama hitiyo adiya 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 tiyanne de bag you get for a pitiyo dalilla dalilla podiwela pera pila karagila yana me right ego vitala people like ya score de yana kota hataiti ho okay You guys know what this song is. Oh, look, hey, loco! Te mu magane sante! Oh! Kotuwa, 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 pitotuwa, ekasiya, tisata, mama, hitiya. Adiya, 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 tiya, yada, baika, you, tenda, baika, you, tenda, baika, you, tenda, baika, yeah, yeah, yeah. You need something fun, right?
Bollywood, top picture, man, what a lasting feeling.
गायक खंडा लोको सत्य कौन है मादी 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 हमे तो मादी लोको लोको सत्य कौन है हिरु टीवी से रसविदिन आदरणीय प्रसंग हिरु मेगा ब्लास्ट प्रसंग हिरु एफएम से वाहन आदरणीय प्रसंग हिरु मेगा ब्लास्ट प्रसंग मातर पुरवरेट गेन एनट अपे अनुग्रहक बहुतुन दक्कु शक्तिय मतक कल युतुई दंगकार तारुण्येटाई मे पनवीडे ओब पासल हरगिय अयक्द ओबट रेकियावक नेद्द वयस 16 संपूर्ण ओनेम अयकुट අනගී අවස්ථාවක් තියෙනවා යන්න ලෝම පිළිගත් රටම දන්න එකම තැන හයිටෙක් ලංකා වෘත්තීය හා කාර්මික පුහුණු ආයතනයේ මාවතකම වැඩි විස්තර සඳහා 0137 22 97 99ට කතා කරන්නත් පුළුවන් ඒ වගේම වසර 17ක් විදේශ රැකියා සපයා විශ්වාසයේ දිනාගත් නිල්වලා ඒජන්සි කුරුණෑගල රිදීගම සහ නික වැරටිය මේ ආයතන වලින් ඔබේ විදේශගත වීමේ සිහිනය සවැය කරගන්නත් ඒ වගේම ඒ සඳහා පහසුකම් රසක් ඔබට ලබා ගන්නත් අවස්ථාව ලබා දීලා තියෙනවා එතෙකම මෙගා බ්ලාස්ට් ප්‍රසංගය නරඹන ඔබට රස විඳින ඔබට අලුත් කතාවක් අලුත් ආරංචියක් කියන්න තියෙනවා මේ මෙගා බ්ලාස්ට් ප්‍රසංගය අද හිරු ටීවී ඔස්සේ ඔබ හා හා පුරා කියා රස විඳිනවා වගේම 1998 ජූලි මාසයේ 25 වෙනිදා හිරු FM පළවෙනි සජීවී ප්‍රසංගය කටුනායකදී පැවැත්ුණේ ඊට සංගීතයේ සැපුවෙත් ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම අද හිරු ටීවී පළමු මෙගා බ්ලාස්ට් ප්‍රසංගයේදී අපිත් එක්ක ඉන්නේ ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම ඒ නිසාම ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමේ රොෂාන්ගේ තාත්තා අපි ආදරයට කියන්නේ ඩොනල්ඩ් අයියා කියලා ඩොනල්ඩ් නිරෝෂන්ට අලුත්ම අලුත් ඩ්‍රම් සෙට් එකක් ගෙනල්ලා දීලා තියෙනවා මොකද රොෂාන්ලා සුදු අඳිනවා කියලා දැනගත්තාම රොෂාන්ගේ තාත්තා සුදු පාටට ලස්සනම ලස්සන ඩ්‍රම් සෙට් එකක් ගෙනත් දීලා තියෙනවා ඒ තමයි ෆ්ලෑෂ්බැක් සහ හිරු අතර තියෙන බැඳීම ඉතින් ඒ බැඳීම හරහා ෆ්ලෑෂ්බැක් සමගින් අපේ මීළඟ ගායන ශිල්පියා මෙගා බ්ලාස්ට් වේදිකාවට අපි කැමමු ආදරේ හිතුණත් හීනයක් වෙන ආදරය ගැන ගයන්නට ඔබේ ආදරණීය ගායන ශිල්පියා දකුණු ලකෙන් හෙළගී අමරට පෑයූ ඔබේ අපේ තරුව දමිත් දමිත් අසංක ෆ්ලෑෂ්බැක් සමගින් මෙගා බ්ලාස්ට් වේදිකාවේ
आदर हंगुमा
हंसी तुसे ससंदारी ऐते ऐते आए सियावी ऐ मुवस सुमन को पुले जबसेवी अनुरपुरी
भूमि स्तुति मगे मातर आलोटिक हिरु मातर टापेला आते कुसल बड़ी साध्य आते मुदे उठेंग खानेंग आप उदे देंग अहम बलान बुलुआ मांगे दाने आप उलाए दलम वैसे ना ये हिरु के दिए ना रश्मि शक्ति ऐड वैसा आप उपाविला याना वही दिंगे का तमा हिरु डटी ना शक्ति मांगे दाने इतिंग हिरु टीवी का डाबी हम दाम आदरे करमु आप हिरु एफएम में हुआ वाके मा देखा मामा तक कराने बाद देखा मा एक समान हुआ अभी गिनिया मु अभी डा कावदात सिंधु हान हिरु एफएम सहयोगी दुन्ना ये अभी ओगोलन टा रूप हिम्बालन ना द हिरु टीवी अभी लेने ना मगे यार लोटी का देखो सला देमु दे हिरु टा साथ दे बड़क सुधी नटन नगी दे अभी हिरु टीवी हिरुटा दिमदर साथे हिरु हम दाम उठेंगे ना जय जय वा
ඔගොල්ලෝ හැම දිනාටම බුදු සරණයි ජේසු පිටයි අල්ලා දෙවිඳුගේ පිටයි ජයෙන් ජය වේවා හොඳයි අලුත් දවසක් පටන් අරගෙන තිබෙනවා හැබැයි හිරු මෙගා බ්ලාස් ප්‍රසංගයේ තාම ක්‍රියාත්මකයි මෙගා බ්ලාස් ප්‍රසංගයේ මේ වේදිකාවේ ලංකාවේ ජනප්‍රියතම ගායක ගායිකාවන් ගීතවත් බලන්න සූදානම් කොරින් ලෑස් වෙලා ඉන්නවා මෙගා බ්ලාස් වේදිකාවේ සින්දු කියන්න කොරින් හිරු ටීවී පළවෙනි මෙගා බ්ලාස් එක මොනවද ගෙනාවු තෑගි හිරු ටීවී බලන් ඉන්න අපේ ආදරණීය ප්‍රේක්ෂකයන්ට Hiru TV, first of all, wish you all the very best. Subhapatana, digu digu digu. Itama lassana gamanak kiyanne da kiyala. Ilin man hitanne mekama loku thayakak man hitanne visala janakayak dakkam man hitanne eka visala thayakak. That is what Hiru